සේදමාවතුල හැමදාමත් වගේම ඔබට වටිනා දේවල් තිලන කරනවානේ දැන් ජීවිතේ ඔබ රැකියාවක් කරමින් කල්ගත කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ රැකියාවක් හොයමින් කල්ගත කරනවා වෙන්න පුළුවන්. නැත්නම් අධ්‍යාපන ලැබමින් කල්ගත කරනවා වෙන්න පුළුවන්. කොහොම වුණත් ඔබට අවශ්‍යතාවයක් තිබෙනවා මුදල් ටිකක් අතේ ගැවසෙනවා නම් ඔබගේ සමහර ඉදිනදා වැඩ කටයුතු ලෙහෙසියෙන්ම කරගන්න හැකියාව තිබෙනවා කියලා. කොහොමද ඔබට ඉතුරු වෙන කාලයෙන් ප්‍රයෝජනයක් අරගෙන මුදල් ටිකක් හොයාගන්නේ? मेन मे कारणा पहदरी कर सूदान बिल इन आप उपगाव अनिवार जंगम दुर्घटना नेता उपगाव अनिवार परगण के अक्ति बिना मे परगण के आश्रय अंतर्जाले बाविताक्रमीन कुहमद ओब यम यम देवल इकतुकर मुदल रेस्कर कुहमद कारणाव संबंध कथाभाकर सूदान मे इन अर्दवस एमसन लंका आयतने परगण के उपदेशक चतुर्हटियाँ सुबदास अभी अत्र अंतर्जाले रखिया क्लबागा कुहमद मे कटे अंतर्जाली विशेष पारे अंतर्जाल निवस डोंगल तम जंगम दुराने परगणकट संबंध कनेक्शन खरह अंतर्जाल संबंध में प्रमाण अदाकिन स्मार्ट मोबाइल फोन इवे फोन बाविता टैबलेट पीसी पॉकेट पीसी पीडी वगे उपकरण मे सद बाविता प्रमाण करवागे आवश्यक धनम कथा करो सामान्य अभी बलापुर परगण के हसर आवश्यक धनम विशेष मुदुकांगे सॉफ्टवेयर कंप्यूटर बलापुर माइक्रोसॉफ्ट वर्ड के टाइप सेटिंग करना प्रमाण इवागे अंतर्जाल बलापुर तमंट परगण के अर्ह अंतर्जाल संबंध वेब ब्राउज़र उदाहरण गूगल क्रोम इंटरनेट एक्सप्लोरर मोज़िला फायरफॉक्स वेब ब्राउज़र अंतर्जाल संबंध धर्म तमंट तीन अंतर्जाल गूगल याहू इवे सर्च इंजिन खर अभी मनोहरी कीवर्ड दून सर्च कर सर्च रिजल्ट ईमेल अकाउंट जीमेल याहू ईमेल हॉटमेल मन ईमेल अकाउंट एक्सेस कर ईमेल बला ईमेल रिप्लाई का क्या होगा समाट ईमेल का फाइल का अटैच चला कंप्यूटर का डाउनलोड कर समाट कंप्यूटर के तीन फाइल का ईमेल का अपलोड कर सेंड कर उन्होंने अंतर्जाल धर्म तीन मे वे सर संबंध परगण के अंतर्जाल धर्म प्रमाण तीन इटमदूर इंग्लिश मध्य संबंध धर्म तवश्य सामान्य बलापुर परगण के अंतर्जाल हसरवागे कदाले इंग्लिश मध्य कंप्यूटर गिहिल कंप्यूटर शट डाउन कर सिंघल वचने सिंघल तेरह उदाहरण नमु शट डाउन कर निश्चित उदाहरण इतवागे धनमति पुनः प्रमाण इंग्लिश माध्यम अभी सामान्य बलापुर මේ කාරණා සියල්ලක් එකම දැනගන්න කැමති එක් දවසක වැඩමුළු වක් තියෙන්නේ මේ වැඩසටහනට ආවොත් එහෙම අනිවාර්යෙන් දැනුම් සම්භාරයක් ලබා ගන්න පුළුවන් අන්තර්ජාලය භාවිතා කරන අයට සමහර වෙලාවට රැකියාවක් හොයාගන්න අවස්ථාව තිබිලත් ඇයි වැඩමුළුවට සහභාගී වෙන්නේ වැඩමුළුව තුළ මොනවද ලැබෙන්නේ කියලා හුවෝ ඔව් අපි ඇමසන් ලංකාවේ තියෙන එක් දින වැඩමුළුවේදී අපි කරන්නේ ඒ අදාළ පරිගණක අන්තර්ජාල ඉංග්‍රීසි මාධ්‍ය මම කලින් සඳහන් කරපු ආකාරයට දරුම තියෙන කෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වුණාම ඇමසන් ලංකායතනේ සම්බන්ධතාව පවත්වාගෙන ඇමරිකාව ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල විවිධ ආයතනත් එක්ක අපි සම්බන්ධ කරලා දෙනවා. ඉතින් ඒ සම්බන්ධ කරයින් පස්සේ වැඩ මුලුවට සම්බන්ධ වූ දවසේ එදා හවස ඉඳලම ඒ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා තමන්ට තියෙන දැනුම් මට්ටමට අදාළව තමන් බලාපොරොත්තු වෙන මොන පැත්තෙන් වැඩ කරන්නද කෙනෙක් බලාපොරොත්තු වෙන්න පුළුවන් ටයිප් සෙටින් පුළුවන් කෙනෙක් වර්ඩ් එකේ වැඩ කරන්න. ඊට අදාළ වැඩ කොටස් කොහොමද ලබාගෙන අන්තර්ජාලය ප්‍රයෝගී කරගෙන නිවසේ දින පරිගණකයේ වෙත එදා फाइनेंस एंड अकाउंटिंग ऑडिट पेरोल
ह्यूमन रिसोर्स वगे सब्जेक्ट मेडिकल साइड इंजीनियरिंग साइड सॉफ्टवेयर इंजीनियरिंग वेब डिजाइनिंग वेब डेवलपमेंट ऑडियो प्रोडक्शन वीडियो प्रोडक्शन एनिमेशन वगे नोयकूत आकार वेडकोटा को हनुन्वादी आयतन वस्ते इटदाल रखियावाकार इटदाल वेडकोट सकिन तमक निवसे परगण के वस्ते मे वेडकला सिद्धक बार दी तम को मुदला उपयोग अभी उन्न बलापुर www.internetjobs.lk ADSL 2 Plus, PDSL 2, 4G LTE, FTTX, Samakin, Wi-Fi, Sri Lanka Telecom. Sam Minit Wakma celebrate Karana Mobitel Cash Bonanza. Rupiah million and desia tihak. Just to get premium tea. Bonike Hunati Katwun. මිනිස් ජාවාරම් කරුවන්ගේ බොරුවලට රැවටෙන්න එපා ඔස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි මෙදා අවුරුදු වීවා සමග ලක්ෂ 100ක් ප්‍රෝප කරන සිංහ වෙති දිනා ගන්න ඉක්මන් කරන්න විශ්වාසයෙන් රැඳෙන්න බස් නැහැ ලංවද ලංවා සංස්ථාවානි ස්ටොප් බයිට් එක චොක් බයිට් එක මෙලිබන්ස් ස්පයිසි ක්‍රැකර්ස් එක්ක කාලා බලන්න නැත්තම් කාට හරි දීලා බලන්න Anjali ka Vanija Sinavave Nava Prabodayak Athikala Pooja Umashankar Sinhala Ridhi Tirayata Handunwadum Sangeethe Nartaniya Sapiri Vindaniya Sinema Addakima Lassana Kola Payana Kirapana Kage Peetina Malla Anjali ka අද බහවල් එකට අපි නැවතත් කතා බහ කරන්න සූදානම් කොහොමද අන්තර්ජාලය භාවිතා කරමින් වෙන රටවල් වල තිබෙනා යම් යම් රැකියා අවස්ථා අපි සොයා ගනිමින් ඒ තුල වැඩ කටයුතු කරමින් මුදල් උපයන්නේ කියන කාරණාව සම්බන්ධව ඔබතුම සඳහන් කළ ඇමසන් ලංකා ආයතනයේ විසින් එක් දවසක වැඩමුළුවක් තියෙන වැඩමුළුවට සහභාගී වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මේ සියලු ප්‍රශ්න විසඳෙනවා කියලා මම කැමති දැනගන්න. එතනින් එහාට අපිට රැකියා අවස්ථාවක් ලැබුණා කියලා කියමුකෝ. එතකොට අපිට විශේෂ කාලයක් යොදා ගන්නද විශේෂ දවසක් යොදා ගන්නද වැඩ කටයුතු කරන්න දෙන්නේ කොහොමද අපි? ඔව් ගොඩක් දෙනෙක් ওই ප්‍රශ්නේ අතරම දුරකට මාර්ග සුමක් අපිත් එක්ක කතා කරද්දී අපි විමසනවා මෙතනදී ඇත්තම ගොඩක් දෙනෙක් හිතනවා මේක part time වුණාම වෙනම ක්‍රමයක් තියෙනවා මේක full time කරනවා නම් වෙනම ක්‍රමයක් තියෙනවා කියලා. නමුත් ඇත්තටම එහෙම ක්‍රමවේදයක් සැකසීලා නැහැ මේ ආයතන තුල. තමන්ට තමයි තීරණය කරගන්න තියෙන්නේ තමන්ට අවශ්‍ය කරන කාල වේලාව තමන් උසස් අධ්‍යාපන හදාරන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමාජයට යම් කිසි රැකියාවක් නිරත වෙලා ඉන්න ගමන් මේක කරන්න බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමාජයට දැන්ට රැකියාවක් බලාපොරොත්තු වෙන නිවසට වෙලා ඉන්න ගමන් මේ වැඩ කටයුතු කරන්න බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒතොර තමන්ට පුළුවන් තමන් මේ අපි සම්බන්ධ කරන ආයතනත් එක්ක සම්බන්ධ වුණායින් පස්සේ තමන්ට එදිනෙදා ලැබෙන කාල වේලාව මේ ආයතනත් එක්ක යෙදෙන්න. මොකද මේ අපි හඳුන්වා දෙන ආයතන සියල්ලක්ම දවසේ පැය 24 ඕනම වෙලාවක වැඩ කටයුතු කරන්න පුළුවන් විදිහට මේ ආයතන සියල්ලක්ම සැකසීලා තියෙනවා. තමන්ට අදාළ ආයතනයක වෙබ් අඩවි ඔස්සේ ඇතුළත් වෙලා තමන්ට අවශ්‍ය කරන වැඩ කොටස් උදෑසන දහවල් රාත්‍රී මධ්‍යම රාත්‍රී අලුයම කාලේ වුණත් මේ ආයතනට ඇතුළත් වෙලා වැඩ කටයුතු
ලබාගෙන ඉන්න සහ බාර දීම් කටයුතු කරන්න පුළුවන් ආකාරයෙන් සැකසීලා තියෙනවා. ඒ වගේම මාසෙට දින 30ක් තියෙනවා නම් දින 30න් වැඩ තියෙනවා. හෝ නිමාඩු කලේ ඩාට වැටෙනු දින්නවත්, ඉරිදා නිමාඩු කලේ ඩාට වැටෙනු දින්නවත් නැහැ. ඉතින් සෑම දිනකම වැඩ කටයුතු තියෙනවා. තමන්ට පුළුවන් විදිහට වැඩ කටයුතු කරනොත් බැරි නම් ඒ බැරි දවස්වල වැඩ බාර නොගෙන ඉන්න පුළුවන්. එහෙම නැත්නම් සමාජයට වැඩේ කරගෙන යනකොට අපි හිතමු තමන්ට කාල වේලාව මදි වෙනවා වගේ නම් තමන් රැකියාවක නිරත වෙලා ඉන්න පුද්ගලෙක් නම් ආයතනත් එක්ක සංවේදන කටයුතු කරලා තමන්ට පුළුවන් තව දවස්වල් දෙකක් ඉදිරියට දීර්ඝ කරගන්න. එහෙම නැත්නම් සමාජයට තමන් වැඩේ බාරගත්තට කරගන්න විදියක් නැහැ. තමන් යම් කිසි රැකියාවක හෝ එහෙම නැත්නම් යම් යම් ගෙවල් වල වැඩ කටයුතු පවුල වැඩ කටයුතු තියෙනවා වෙන්න පුළුවන්. ඒවත් එක්ක කරන්න ගියහම සමාජයට වැඩක් බාරගත්තට කරගෙන යද්දි මග දිහිර වෙනවා. අන්න ඒ වගේ වුණොත් ආයතනත් එක්ක කතා කරලා සමාජයට කරපු වැඩ ප්‍රමාණය බාර දීලා ඊට අදාළ මුදල් අරගෙන වැඩෙන් වලින් ඉවත් වෙන්න උනත් හැකියාව අවස්ථාව පවතිනවා. හොඳයි, ඒ කාරණාවත් එක්ක වැදගත්ම කාරණාව දැන් අපි වැඩ කරගෙන යනකොට එක දිගටම අපිට වැඩ එනවද? කොහොමද? නැත්නම් සමහර වෙලාවට එක වැඩක් දීලා පස්සේ තව මාසයක් දෙකක් ගිහිලාද වැඩ එන්නේ? කොහොමද වැඩේ? ඔව්, මෙතනදී ඇත්තටම අපි හඳුන්වා දෙන ආයතන තුල ක්‍රමවේදයක් තියෙනවා වැඩ කටයුතු ලබා දෙන. වැඩ කටයුතු ලබා දෙන්නේ සාමාන්‍යයෙන් සමහර ආයතනවල නිශ්චිත ප්‍රමාණයක් තියෙනවා. මාසෙට කොන්ත්‍රාත්තු 8ක වගේ ප්‍රමාණයක්, සතියට කොන්ත්‍රාත්තු 2 බැගින්. ඒතර තමන් වැඩක් බාරගත්තාම ඒ වැඩේ කළා බාර දුන්නයින් පස්සේ ඊළඟ කොන්ත්‍රාත්තුවට යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒතකොට මේ වැඩ ප්‍රමාණය කොන්ත්‍රාත්තු සංඛ්‍යාවේ ආයතන විසින් වැඩි කරලා දෙන්නේ තමන් කාලයක් වැඩ කරගෙන ගියාම. තමන් වෙලාවට වැඩ කළා බාර දෙනවා නම් වැඩේ අඩුපාඩුවක් නම් ඔය ආකාරයෙන් මාස කීපයක් එක දිගට වැඩ කරගෙන යනවා නම් ආයතනයේ තේරුම් ගන්නවා තමන්ට වැඩක් කරන්න පුළුවන්. ඒ නිසා තමන්ගෙන් වැඩ කටයුතු කරගන්න ඊට වඩා වැඩි ප්‍රමාණයක් වැඩ කටයුතු ලබා දෙන්න ආයතන බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙම ක්‍රමවේදයක් තියෙන නිසා ඇත්තටම වැඩ කටයුතු ඒ කියන්නේ එක්කෙනෙක්ට දෙනවයි කියලා සියලුම වැඩ කටයුතු දීලා කරගන්න යන්නේ යම් ප්‍රමාණයක් ටිකෙන් ටික ප්‍රමාණයෙන් ප්‍රමාණය කරගෙන ලබා ගන්නවා. ඒ විදිහට කරගෙන යන්න තියෙනවා. හොඳයි, මේ වැඩ ලබා දෙන්නට Amazon ලංකා ආයතන වගේ ආයතනයක් තෝරාගන්නේ ඇයි? ඒ වගේම තමයි ලංකාවගේ රටක් තෝරාගන්නේ ඇයි? උන්ට නැද්ද ශ්‍රමිකයෝ? ඔය ඇත්තටම ඇමරිකාව වගේ රටක් ගත්තාම ලංකාවට දීලා වැඩ කටයුතු කරගන්න හේතු වෙන්නේ මෙතනදී මම කලින් වැඩසටහන් කීපයකදීම පැහැදිලි කරා ලංකාව වගේ රටකට දීලා අඩු මුදලට කරගැනීම තමයි මෙතනදී ප්‍රධානම හේතු වෙන්නේ කියන එක. ඒත් එකම විවිධ හේතු ගණනාවක් තියෙනවා. දැන් අද මම පැහැදිලි කිරීමේදී මම හිතන්න බලාපොරොත්තු වෙනවා මෙතනදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා දේශගුණය සම්බන්ධයෙන්. අපි ගත්තාම ඇමරිකාව වගේ රටක් ගත්තාම බොහෝ දුරට සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර්, දෙසැම්බර් වගේ කාල ගත්තාම ගොඩක් දුරට සීත කාලය. ඉතින් ඒ වගේ කාලවලදී ගොඩක් වෙලාවට සමහර ආයතන ගත්තාම රැකියා කරන්න බැරි මට්ටම තියෙනවා ඇමරිකාවේ. ඉතින් මේ වගේ අවස්ථාවලදී මේ වගේ කාලවලදී යම් යම් වැඩ ගොඩ ගහනවා. නමුත් ලංකාවගේ රටක් ගත්තාම ලංකාව සමගියට ආසන්න නිසා ගොඩක් වෙලාවට ඇත්තටම සීතල කාලය කියලා උෂ්ණ කාලය කියලා කිසි වෙනසක් නැහැ. ඕන දවසක අපිට වැඩ කටයුතු කරන්න පුළුවන් මට්ටම දිනවා. ඉතින් ඔය ආකාරයෙන් ලංකාවට ඒ කාලවලදී පවා වැඩ කටයුතු පහසුවෙන් කරගන්න ලංකාව යොදා ගන්න ඒ රටවල්. ඉතින් අදයේ ඉඳලම නෙමෙයි ඇත්තට මේ වැඩ කටයුතු ලැබෙන්නේ. දැන් අපි ගත්තොත් උදාහරණයකට අතීතයේ රජ කාලේ පවා ඇත්තටම ලංකාව යොදාගත්ත ගොඩක් වැඩ කටයුතු කරගන්නවා. ඉතින් ලංකාව ගත්තාම ඒ කාලේ සාමාන්‍යයෙන් තේ, කෝපි, රබර් විවිධ දේවල් වගා කරගන්න ලංකාව යොදාගත්තා. එතකොට පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසි යන සෑම දෙයක්ම ලංකාව යොදාගෙන ඒ ආකාරයෙන් ලංකාව තුල ශ්‍රමිකයෝ යොදාගෙන ඒ වගා කරගන්න දේවල් ඒ රටවල වලට ගෙනිච්චා. ලංකාවේ මහා මාර්ග හැදුවා, කෝච්චි පාරවල් හැදුවා, හැම දෙයක්ම කළා ඒ වගේ ගෙනිච්චා. ඉතින් ඒ වගේ ක්‍රමවේදය තමයි මේ පුරුද්ද තමයි දැන්ටත් මේ විදිහට ලංකාව යොදාගෙන ගොඩක් රටවල් වැඩ කටයුතු කරන්න පෙළඹිලා තියෙන්නේ. හොඳයි, දැන් මේ ඊළඟ කාරණාව තමයි දැන් මේ වගේ වැඩසටහනක් තුල යම් යම් දැනුම් සම්භාරයක් ලබා ගන්නවා වගේම තව බොහෝ දේවල් එකතු කර ගන්නට හැකියාව දෙන නිසා තමයි අන්තර්ජාලය හරහා මුදල් උපයන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධව අපි කතා බහ කරමින් ඉන්නේ. මේ වෙලාවේ වෙලාව පොඩ්ඩක් බලන්නයි සූදානම්. එකිසලා දැනුමයි මිලියනෙයි. සතිපතා රුපියල් 25000 පැකින් සහ අවසානයේ රුපියල් මිලියනයක් දිනා ගන්න. දැන්ම තරගයට එකතු වන්න. අලුත් අවුරුද්දක් ටිකෙන් ටික උදා වෙමින් පවතින කාලේ මං හිතන්නේ මොන හරි තෑගක් තියනොත් දෙන්න. ඔව්, අපි මේ මාසේ කියන අවුරුදු මාසේ ඉඳන් අතරම සෑම දෙයක්ම අපි ගත්තොත් අවුරුදු මාසේ කඩේකට ගිහින් අපි අඳුමක් ගන්න ගියත් සමහරට අමතර බෝනස් අඳුමක් ලබා දෙන මට්ටම තියෙනවා. ඉතින් ඒ වගේ අපි Amazon ලංකාවට හිතුව මේ අවුරුද්දේ අපි විශේෂ තිලිනයක් අපේ සම්බන්ධයෙන් බලාපොරොත්තු වෙන සමාජිකයන් සඳහා තිලින කරන්න. ඉතින් බලාපොරොත්තු වෙන මෙන්න මේ ආකාරයේ DVD පටයක් අපි ලබා දෙන්න. මේකේ මුදුකංග 100කට වඩා වැඩි ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ අවුරුදු මාසයේ මුලින්ම අපිත් එක්ක ලියාපදිංචි වෙන බලාපොරොත්තු වෙන 100 දෙනා සඳහා අපි මේක නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා තමන්ට පුළුවන් දැන් මේ වැඩසටහන යන අතරවාරයේ ත්‍රිවිධ දිස් වෙන අංකයට කතා කරලා තමන්ට පුළුවන් අපේ වැඩසටහන එක්ක සම්බන්ධ වෙන්න. එතකොට මුලින්ම ලියාපදිංචි වෙන 100 දෙනෙක් තමයි සඳහා තමයි අපි මේ පිළිනේ විශේෂ පිළිනේ ලබා දෙන්නේ කරන්නේ. හොඳයි, අපට හැකියාව තියෙනවා දුරකථන අංකයේ ඔස්සේ අමතුමක් ලබා ගන්න. ඉතා ඉක්මනින් එහෙම අමතුමක් ලබා ගත්තොත් පළවෙනි 100 දෙනාට ඔබට අහු වෙන්නට හැකියාව තියෙනවා 0761 5959 904 දුරකථනාංකය ඊට ඉක්මනින් නැමතුමක් ලබා ගන්න. ඒකට තමයි ඔබට ලැබෙන්නේ මේ CD පටය. එහෙම තමයි ඔබට ලබා ගැනීම හැකියාව තිබෙන්නේ. ඒත් එක්කම මම කැමතියි තවත් කාරණා රසක් තිබුණා ඔබට කතා බහ කරන්න. දැන් මේක මුදල් ගනුදෙනු සම්බන්ධව කාරණාවක් නේ වැඩ කරලා දෙනවා. ඒක මුදල් එනවා. දැන් මේ මුදල් එබීම සහ මේ ගනුදෙනු කිරීම අතර ප්‍රශ්නයක් උද්ගත වෙයිද? ඔව්.
ප්‍රශ්නයක් විසන් කරන විතරම. ඒතර මෙතනදී මුදල් සම්බන්ධයෙන් ගත්තොත් අපි හඳුන්වා දෙන සියලුම ආයතන ඇමසන් ලංකා ආයතනයේ සම්බන්ධතාවය පවත්වාගෙන යන ආයතන සියල්ලක්ම ලෝකේ ප්‍රමුඛ පෙළේ තත්ත්වසහිතකලත් ආයතන. ඉතින් අපි හඳුන්වා දෙන ආයතන වලට තත්ත්වසහිතක ලැබිලා තින්නේ නිකන් නෙමෙයි යම්කිසි හේතුවක් ගුණාංගයක් පදනම් කරගෙන. දැන් මෙතනදී මුදල් සම්බන්ධ විශේෂ හේතු කාරණා වෙන්නේ මේ සෑම වැඩ කටයුත්තක් කිරීමේදී වැඩකට අදාළව අපි අත්තිකාරම් මුදලක් ගන්නවා. ඒකත් නිකන් නෙමෙයි වැඩින් ප්‍රමාණයක් කරලා බාර දීලා. මොකද මේ ආයතන නිකන් Tamanට අත්තිකාර මුදලක් ලබා දෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් වෙන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ වගේ නම් මුදල අරගෙන වැඩ නොකර ඉන්නවා. ඉතින් මේ ආයතන ඇත්තම ලංකාව ගැන දැනුවත්. ඒ නිසා තමයි වැඩින් ප්‍රමාණයක් Tamanගෙන් අරගෙන ඊට අදාළව මුදලක් දෙන්නේ. එතකොට අපි උදාහරණයක් දෙමු Taman බලාපොරොත්තු වෙනවා ටයිප් සෙටින් වැඩක් කරන්න. එතකොට අපි තුමු පිටු 100ක් Taman ටයිප් කරනවා. Tamanට ඕක බාර දෙන්න තියෙනවා අපි තුමු මේ මාසේ 25. එතකොට Tamanට වැඩේ කරද්දී අත්තිකාර මුදලක් අවශ්‍ය වෙනවා. මොකද Taman පරිගණකයේ භාවිත කරනවා, අන්තර්ජාලයේ භාවිත කරනවා. ඉතින් භාවිත කරීමේදී Tamanට විදුලි බිල එනවා. ඊළඟට අන්තර්ජාලයට අදාළ ගාස්තු බිල එනවා. ඉතින් ඒවා ගෙවන්න ඕන. සමහරවිට Taman රැකියාවක් කරන්නේ නැත්නම් මේ මත යැපෙන්න ගන්න පුද්ගලයන් නම් සමහරවිට අතේ වීදමට කියාක්වත් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවකදී Tamanට පුළුවන් ආයතනත් එක්ක සංවේදනය කරලා වැඩේට අදාළව කතා කරගන්න පුළුවන්. මට මෙන්න මෙහෙම වැඩේට අදාළව මම මේ මාසෙදී මම පිටු 20ක් විතර කරලා බාර දෙන්න මට ඒකට අත්තිකාර මුදලක් ගෙවන්න. ඉතුරු පිටු ප්‍රමාණය පිටු 80ක් තියෙනවා. එතකොට ඒ ප්‍රමාණය අපි තුන් පිටු 100ක වැඩක් නැත්නම් 80ක් තියෙනවා. ඒක මම මේ මාසෙ 25 බාර දෙනවා. එදාට මට ඉතුරු මුදල් ටික ගෙවන්න. අන්න එහෙම වැඩෙන් ප්‍රමාණයක් බාර දීලා වැඩේට අදාළව අත්තිකාර මුදලක් අරගෙන තමයි සෑම වැඩ කටයුත්තක්ම කරන්න තියෙන්නේ. ඒ නිසා බොහෝ දුරට මුදල් සම්බන්ධයෙන් ගැටලු ඇති වෙන්නේ. ඒ වගේ මේ ආයතන වලට තහවුරු වෙනවා. අර තමන් වැඩෙන් ප්‍රමාණයක් කරලා දාහවා. ඒ කියන්නේ බාර දීම සිද්ධ කරාම ඒ ආයතන තහවුරු කරගන්න මේ ලංකාවේ ඉන්න මේ අහවල් පුද්ගලයා වැඩේ කරනවා. තමන්ට අත්තිකාර මුදලක් ලැබුණාම තමන්ට තහවුරු වෙනවා. මට වැඩේට අදාළව අත්තිකාර මුදලක් ලැබුණා. එහෙනම් මට මුදල් ලැබෙනවා. අන්න ඒ වගේ දෙගොල්ලොන්ටම තහවුරු වීමක් තියෙනවා. ඒ වගේම ඇමසන් ලංකා ආයතනයේ හරහා තමන් සම්බන්ධ වුණාම ඇමසන් ලංකා ආයතනයේ වගකීමක් තියෙනවා. ඉතින් ඒ අපි වගකීම වෙන්නේ තමන් වැඩ කරගෙන නැද්දි වැඩවල හෝ මුදල්වල යම්කිසි ගැටලුවක් තියෙනවනේ සෑම දෙයක්ම අපි හරහා නිගාකරණය කර දීමත් වැඩවලට අදාළ උදව් සහපුලිස් සැපීමත් අපි හරහා සිද්ධ වෙන කාර්යභාරය වෙනවා. ඒ නිසා බොහෝ දුරට මුදල් සම්බන්ධයෙන් සහ වැඩ සම්බන්ධයෙන් ගැටලුවක් නොවෙන්න වැඩ කටයුතු කරගන්න ඇමසන් ලංකා ආයතනයේ ඇත්තටම සහයෝගයක් තමන්ට ලබා දෙනවා. හොඳයි ඔබට හැකියාව තිබෙනවා මේ දුරකථන අංක ඔස්සේ අමතුමක් ලබා ගන්න. තිරේ දිස්සන දුරකථන අංකයට තමයි 0761 5959 904. නැවත වතාවක් මතක කරන්න 0761 5959 904 දුරකථන අංකයට අමතුමක් ලබා ගත යුත්තේ. ඒ වගේම තමයි වෙබ් අඩවිය මතක කරන්න අපි ඔබට www.internetjobs.lk කියන වෙබ් අඩවියට ගියත් ඔබට සියලු තොරතුරු දැන ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ අතර අපි සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න ඉතයික් මලින් හමු වෙමු. සේදමාවත සඳහා පූර්ණ අනුග්‍රහය. එතෙක් මෙතෙක් ඉහළම ප්‍රේක්ෂක හරසරලද සුරම්ය දිලිසිතුවම ශ්‍රී ගෞතම සම්බුද්ධ මුල සිට නැවතත් සුපහන් හදින් යුතුව නරඹන්න. අද සිට සතියේ දිනවල රාත්‍රී 7ට ටීවී දෙරණෙන් ව්‍යාපාරික ක්‍රම මම ඇත්තටම ජයමංගල ගාථා අසල එඩිට බහින්නේ මට ඇත්තටම මේක සුබ කටයුත්තක් හැටියට මම ඒක විශ්වාස කරනවා. ජයමංගල ගාථා අසල යන මෝනෑම කටයුතු සුබ කටයුත්තකට හොඳ රුකුලක් වෙයි කියලා මම විශ්වාස කරනවා. FM දෙරණේ ආරම්භය ජයමංගල ගාථාවෙන් ආරම්භ වෙන එක ගොඩාක් සතුටු වෙන කරුණක් හැටියට මම විශ්වාස කරනවා. දිනපතා උදෑසන 6ට FM දෙරණින් අභිමානවත් මොහොතක් මැලිබන් 65 යහගුණ අභිමානය සමරමු. ආශිකී 2 අධ්‍යක්ෂණය කරමින් රසික සමූහය ආදරයෙන් මුසපත් කළ මොහිත් සූරිගේ නවතම සිනමා කාව්‍ය සිද්ධාර්ථ මල්හෝත්‍රා, ශ්‍රද්ධා කපූර්, රුතේෂ් දේශ්මුඛ රංගන ප්‍රේක්ෂක උන්මාදය මෙන්ම සිනමා විචාරක පැසසුම් 100 ලද ඒක විලන් ටෙලිවිෂනයේ ප්‍රථම ප්‍රදර්ශනය අප්‍රේල් 14 දහවල් 1ට ටීවී දෙරණින් අවුරුදු දෙරණ නැකත් සීට්ටුව පුණ්‍ය කාලය
අප්‍රේල් මාස 14 වෙනි අඟහරුවාදා පූර්ව භාග 7:23 සිට අපර භාග 8:11 දක්වා පුණ්‍ය කාලයේ බැවින් අප්‍රේල් මාස 14 වෙනි අඟහරුවාදා පූර්ව භාග 7:23ට පෙර ආහාර පානගෙන සියලු වැඩ අත්හැර ආගමික පතාවත්වල යෙදීමද අපර කොටස තුළ එනම් 14 වන අඟහරුවාදා අපර භාග 1:47 සිට 8:11 දක්වා වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම සහ ආහාර අනුභවය ආදී චාරිත්‍ර විධි ඉටු කිරීමද अंतर्जाल මෙම් පාඩමාලාව හැදෑරීමෙන් කිසිම බාධාවක් සිදු වුණේ නැහැ පාසල් වැඩවලට මෙම් පාඩමාලාව හැදෑරීමෙන් මම මේ වෙනකොට විශාල මුදලක් සොයාගෙන තිබෙනවා මම data entry ad clicking සහ සේව යන කම්පැනි මේ කියන්නේ ජොබ් තුනම කරනවා මෙම් වැඩසටහන ගැන කිව්වොත් මගේ පුතා මේ වැඩසටහන හොඳට කරගෙන යනවා ඉන්ටර්නෙට් හරහා සල්ලි හොයන වැඩසටහන හොඳට කරගෙන යනවා මගේ පුතා මේ වැඩසටහන සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවට සම්බන්ධ වුණේ ඉතා කුඩා කාලයේදී ඒකට වයස අවුරුදු 13ක පමණ කාල සීමාවකින් තමයි පුතා මේ වැඩසටහන සම්බන්ධනේ මට ඉතාම බයත් හිතුණා මේක මෙයා කරයිද නොකරයිද කියලා ඊට පස්සේ මේ චතුර සර් මම ගිහින් බාර දුන්නා පුතා හොඳට ඒ වැඩසටහන හොඳට ඉගෙන ගත්තා ඒ වගේම සර්ුත් කිසිම ගුරු මුෂ්ටියක් තියාගන්න නැතුව දරුවට හොඳට ඥානෙ සරසලා දුන්නා එමගින් අද මගේ දරුවා ගිය අවුරුද්දේ ඕ ලෙවල් කරේ මේ අවුරුද්ද වෙනකොට දැන් හොඳට වැඩ කරගෙන යනවා ඉතාම සන්තෝසයි මට මොකද මේ තැන් තැන්වල රස්තිය ආදි වෙන්නේ නැතුව ගේ සුලට වෙලා ඉඳගෙන එමගින් කරන ව්‍යාපාර විශාල ව්‍යාපාරයක් ඒක නොයෙකුත් ආකාරයේ වැඩසටහන් කරගෙන යනවා ඉතින් හොඳ මුදලක් උපයනවා මොකද මම දැනුවත් ඒ දේ හරියට කරගෙන යනවා කියලා මට කියයි හොඳයි මේ අදහස් එක්කම මම දැනගන්න කැමතියි දැන් කෙනෙකුට ප්‍රශ්නයක් කියන්න පුළුවන් සමහර වෙලාවට වෙන රටක රැකියාවක් අපි අන්තර්ජාලය ඔස්සේ අරගෙන තමයි මේ කරන්න සූදානම් වන්නේ ඒට උපදේශන වැඩමුළුවක් තියෙනවා ඒ වැඩමුළුවත් එක්ක සම්බන්ධ වෙන්නත් ඕන විතර විශාල ගාණක් යනවා කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන් उपयोग प्रदेश දැනට ලංකාවේ කිප ප්‍රදේශයකම වැඩසටහන් කරනවා. එතකොට ප්‍රධාන වශයෙන් අපි කොළඹ ඊට අමතරව ගත්තොත් මහනුවර, ගාල්ල, රත්නපුරය, කුරුණෑගල ඔයනාදී ප්‍රදේශවල තමයි දැනට මේ සම්බන්ධ වැඩසටහන් පවත්වාගෙන යන්නේ. හොඳයි. මේ කාරණා සියල්ලක් එකම වැදගත්ම කාරණාව තමයි දැන් සමහර වෙලාවට මේ පරිගණකයේ ආශ්‍රිතව ඔබ කටයුතු නියැලෙනවා ඇති. එතනින් ගහට අන්තර්ජාලය භාවිතා කරනවා ඇති. මේ සියල්ලක් එකම ගනුදෙනු කරන වෙලාවේදී කොහොමද මේ රැකියාවක් කරමින් ඔබ මුදල් උපයන්නේ කියන කාරණාව සම්බන්ධයෙන් අපි කතා බහ කරමින් ඉන්නේ. ඒක වැදගත්ම කාරණාව තමයි දැන් මේ දැන් ඕනෑම වයස් කාණ්ඩයක කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්. දැන් වයස අවුරුදු 13 කෙනෙක් සම්බන්ධ වෙලා හිටියෙ එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද මෙතන? ඔබ මෙතනදී සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු
සාමාන්‍යයෙන් වයස අවුරුදු 60 තමයි උඩම බලන්නේ පිරිමි කෙනෙක් නම් නමුත් කාන්තා පාර්ශ්වයක කෙනෙක් නම් වයස අවුරුදු 55ට අඩු විය යුතුයි මොකද ඒ වගේ මට්ටමක් තියෙන්න ඕන පරිගණකයේ අන්තර්ජාලය කියන දේවල් හසුරුව ගන්න යම්කිසි බුද්ධිය මට්ටමක් මේකට අවශ්‍ය වෙනවා ඉතින් අර බුද්ධිය වර්ධනය වෙන්නේ සාමාන්‍ය වයස අවුරුදු 12ට වැඩි කෙනෙක්ට වගේ මේක කරගන්න පුළුවන් කියන එක තමයි මගේ මතය හොඳයි ඒකත් එක්කම දැන් විවිධ රැකී අවස්ථා තිබෙනවනේ ඒ රැකී අවස්ථා සමන්ත තෝරගන්න හැකියාව තියෙනවා නැත්නම් ඇමසන් ලංකා ආයතනයේ තෝරලා දෙන්නේ Facebook YouTube वेब मुदलाकान तमंग චාරූප ගත කරන චාරූපව අන්තර්ජාලයට ඇතුළත් කරලා කවුරු හරි එක ඩවුන්ලෝඩ් කරද්දී ඒ හරහා මුදලක් උපය ගන්න පුළුවන්. ඒ වගේ විවිධාකාරයේ අන්තර්ජාලය තුල මුදල් ඉපේන වාණිජමය ක්‍රමවේද තියෙනවා. ඉතින් ඒ වගේ ක්‍රමවේද අපි එක් දුන වැඩමුළුවේදී සෑම දෙයක්ම තමන්ට පුහුණු කරනවා. ඉතින් අර ගොඩක් දෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වුණාන් පස්සේ ඒ පැතිවලට යන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. ඒකත් එක්කම නැවත වතාවක් අපි සූදානම් පළවෙනියටම ඇතුළත් වෙන සිය දෙනාට ලබා දෙන ටැග් පිළිබඳව කතා කරන්න. ඔව් අපි අවුරුදු මාසෙදී මෙන්න මේ ආකාරයේ DVD පටයක් අපි DVD කැටි දෙකක් මුදුගාංග සියයකට වඩා වැඩි ප්‍රමාණයක් ඇතුළත් DVD තැටි දෙකක් අපි ලබා දෙනවා. ඉතින් පළවෙනිින් අපිත් එක්ක ලියාපදිංචි වෙන සිය දෙනාට තමයි මේ අවස්ථාව ලැබෙන්නේ. ඉතින් තමන්ට පුළුවන් මේ මාසයේ තුලදී අපිත් එක්ක වැඩසටහනට ලියාපදිංචි වෙන මුලින්ම ලියාපදිංචි වෙන සිය දෙනාට මේ අවස්ථාව ලබා ගන්න. හොඳයි. ඒක නිසා තමයි අපි ඔබට මතක් කරන්නේ මේ දුරකථන අංක ඔස්සේ අමතුමක් ලබා ගත හැකි ඔබට එවිට තමයි Amazon ලංකා ආයතනයත් එක්ක සම්බන්ධයට හැකියාව දෙන 0765599904 සමහර වෙලාවට මේ දුරකථන අංක ඔස්සේ අමතුමක් ලබා ගන්න විට කාර්යබහුල වෙලා තිබ්බොත් SMS පණිවිඩයක් තියන්න ඔබගේ නම ලිපිනයත් එක්ක දුරකථන අංකය එන්න ඒ දුරකථන අංකයට. ඒ වගේම තමයි අපි වෙබ් අඩවිය මතක් කරා මේ වෙබ් අඩවියටත් හැකියාව දෙන www.internetjobs.lk කියන වෙබ් අඩවිය. දවසේ දැන් බොහෝ දේවල් කතා බහ කරන්න ලැබුවා. අපි ඉදිරියේදී හමු වෙන බලාපොරොත්තු වෙන දවස් සමුගන්නයි දනමන්නේ කතා බහට පැමිණීම සම්බන්ධව Amazon ලංකා ආයතනයේ පරිගණක උපදේශක චතුරහෙට ආරච්චි බොහොමත්ව සුගන්තර. බොහොමත්ව ස්තුති. හොඳයි ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා දිගටම TV දෙනත් කරන් දෙන්න කියලා. අපි හැමදාමත් ඔබට වටිනා දේවල් දෙන්න කරා. තවත් වැඩසටහනක හැම වෙලම ආසනවන්ත සුන්දර දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you.